මට දවසක් ගොඩාක් හිතවත් හමුදාවේ මහත්තයෙක් ඇවිල්ලා බණකට ආරාධනා කළා ගෙදර. ඇවිල්ලා කිව්වා හාමුදුරනේ අපේ ගෙදර බණ ඔබ වහන්සේම කියන්න ඕනේ. මං කිව්වා හා හොඳයි. හාමුදුරනේ පහුවෙන්දට දානෙටත් වඩින්න පුළුවන්ද? මං කිව්වා මහත්තයෝ ඉස්කෝලේනේ මට බෑ මං දාන වලට වැඩිය වඩින්න කැමති නෑ. ඒ නිසා මං බණට වඩින්නම් කියලා. නෑ ඔබ වහන්සේ දානෙටත් එන්න මං වෙනුවෙන් කියලා. මං කිව්වා ඇයි කියලා. නෑ ඔබ වහන්සේ බණට ඇවිල්ලා ඔබ වහන්සේට කැමති එකක් ගැන මාතෘකා කරගෙන බණ කියන්න. මොකද අපේ නෑයොත් එනවා, අසල්වැසියොත් එනවා, හමුදාවේ අයත් එනවා. එදාට ඔබ වහන්සේට කැමති එකක් කියන්න. දානෙට ඇවිල්ලා ඔබ වහන්සේ මට ඕන බණ ටික කියන්න. මං අහුවා මොකද්ද ඔයාට ඕන? හාමුදුරනේ අපේ අම්මා පට්ට ලෝභයි කිව්වා. ඔන්න පුතාගේ වචන. අපේ අම්මා මැරිලා ඒ කාන්තේම මල පෙරේතයක් වෙනවා. ඒක ෂුවර්. මට ඒක නැති කරගන්න පුළුවන් නම් අපේ අම්මගේ ලෝභකම නැති වෙන්න බණ ටිකක් කියන්න කිව්වා. මම ඒ පාර කිව්වා මහත්තයෝ ඔය දන්ශාලාවේ මට අවස්ථාව ලැබෙයිද දන්නෙත් නෑ. අනිත් එක මට කාටවත් රිද්දන්නත් බෑ. මට නම් බෑ කියලා. ඊට පස්සේ කොහොනේ හාමුදුරනේ මට අනුකම්පා කරන්න කියලා. මම ඒ පාර හා කියලා කිව්වා. බණට ගියා පින්වත්නි විශාල පිරිසක් බණ අහන්න හිටියා. මේ අම්මත් හිටියා. මට ඉතින් වෙනසක් පේන්නෙම නෑ. මේ අම්මා හරි කරුණාවන්තයි. hina වෙනවා. හොඳයි. මම බණ ටික කියලා පන්සලට වැඩියා. පහුවෙන්ද දානෙටත් ගියා. දාන වෙලාවේ පින්වත්නි හාමුදුරුවෝ ටික දානෙ වළඳනවා. මමත් 3 වෙනියා හෝ 4 වෙනියා හිටියේ. වළඳ දෙද්දි මට වතුර ටිකක් ඕනේ වුණා. දානෙ ටිකක් හිර වුණා. මම ඒ පාර වටපිට බලද්දි මේ අම්මම තමයි ළඟ හිටියේ. එයාගේ වෙලාවද මගේ වෙලාවද මන් දන්නේ නැහැ. මං කිව්වා අම්මේ මට වතුර කෝප්පයක් ගෙනත් දෙන්න කියලා. අම්මා ගියාමයි වතුරත් නැත අම්මත් නැත. දානේ වළඳලා අපි අතුරුපසත් වළඳලා පළතුරුත් වළඳලා ඔක්කොම කළා පිරිකර පූජා කරන්න ඕන මෙන්න තියෙද්දි මේ අම්මා කෝප්පේ අරන් ඇවිල්ලා හාමුදුරනේ පැන් කෝප්පේ. මං අහුව කොහෙදානේ වතුර ගේන්න ඔය අඹතලේට ගියාද? ජලපිරිපහදුවටම ගියාද කියලා විහිළුවට ඇහුවා. ඒ පාර කිව්වා නෑ මේ කෝප්පයක් හොයන්න ගියා කියලා. මං කිව්වා මේ කැබිනට් එකේ මෙච්චර සාලේ තිබ්බ ලොකු කැබිනට් එකක්. මේ කැබිනට් එකේ මෙච්චර වීදුරු බඩු තියෙද්දි කෝප්පයක් හොයන්න කොහෙද ගියේ? ඒ පාර මෙයා මගේ කනටම ලං කළා කියනවා අපේ මහත්තයා ඩුබායි ගිහින් එද්දි ගෙනාපු බඩු වගේක් මේ. දැන් අවුරුදු 25කටත් වැඩි මම S2 වගේ පරිස්සම් කරන වතුර ටිකක්වත් බොන්නේ නැහැ. මිනිහා මැරිලා අවුරුදු 17 පින්කම. තාම මැණිකක් රකින්න නාරජින්දකෝ වගේ අර වාජන ටික රකින්නවා. දැන් මට තේරුණා පුතා කියපු කතාව ඇත්ත කියලා. හිතන්නකෝ දහාමුදුරන්ට එහෙමනම් ගෙදර මිනිසුන්ට කොහොම ඇද්ද? කොහොම හරි කැරකිලා දම්පලේ හිටපු නායක හඳුරුකෝ එහෙනම් පඬිත හඳුරුම බණ ටික කියලා ඉවර කරන්න කියලා. වැරදි මිනිසයාට මම හම්බ වෙන්නේ. ඒ පාර මං ඉතින් බණ ටික කියන්න පටන් ගත්තා. අර අම්මට මං කිව්වා අම්මා ලස්සන පින්කමක් කරා. සුගතිය ඉපදේ. ආවස වර්ණ සැප බල ප්‍රඥා ලැබෙයි. මනුෂ්‍ය ජීවිතයක් ලැබුණත් විසාක සුමනා සුජාතා බන්දුල මල්ලිකාට වගේ සැප ලැබෙයි. දැන් අම්මා ඉන්නේ මුරුංගත්තේ උඩ. මං උඩටම නැග්ගුවානේ. එක පාරටම මං කරටිය කඩලා දැම්මා. මං කිව්වා හැබැයි මතක තියාගන්න එක පාරක් හරි මේ කැබිනට් එකෙත් උපදිනවා අම්මයි. මූණ හතරැස් වුණා. හතරැස් වෙලා මගෙන් ඇහුවා ඇයි කියලා. පවුලේ අය ටික විතරයි ඉන්නේ. මං කිව්වානේ අම්මට මං හරි ආදරේ මේ පුතත් මගේ හිතවත්. හැබැයි මට එහෙමයි කියලා බුදුබණ වෙනස් කරන්න බෑ. අවුරුදු 25ක් අම්මට අතෑර ගන්න බැරි නම් මේ ඩුබායි වලින් ගෙනාපු වීදුරු ටික අම්මට මරණ මංචකයේදීත් අතාරින්න පුළුවන් වෙයි කියලා මං හිතන්නේ නෑ. අම්මා ඉන්නේ අනතුරක. ඒ නිසා පුළුවන් නම් ඒ අනතුරෙන් ගැලවෙන්න කියලා ලෝභකම ගැන බණ ටිකක් කියලා මං ඉක්මනට වාහනේට නැගලා ආවා. කේන්තියට ගැහුවොත් පිඟානකින් හරි කියන්න බෑනේ. දැන් ඉන්නුන් එහෙමනේ උපදේශක් දෙන්න බෑනේ. මං ඉක්මනට වාහනේ මිනිස්සයාටත් කිව්වා යන් කියලා ආවා. එතනින් පස්සේ මං අර හමුදාවේ මහත්තයාට කතා කළෙත් නෑ. දවස් 5කට පස්සේ මං ඉස්කෝලේ යන්න ලෑස්ති වෙලා එළියට බහිද්දි හමුදාවේ ජීප් එකක් ඇවිල්ලා නැවැත්තුවා අර මහත්තයා. මගේ දැන් හිත ඇතුලෙන් ඩිඩ්ඩික් ගන්නවා මොකද දන්නේ ප්‍රශ්නේ කියලා. හාමුදුරු ගින්නක් පත්තු කරලා ගියානේ කියලා කියයි කියලා මං හිතන් හිටියේ. හැබැයි මේ මහත්තයා ඇවිල්ලා සපත් දෙක ගලවලා ඇවිල්ලා මගේ කකුල් දෙක අල්ලලා කිව්වා හාමුදුරු නම් බුදු වෙනවා කියලා. මං ඇයි කියලා. අනේ හාමුදුරුවනේ ඔබ වහන්සේ දා අපේ අම්මට ප්‍රායෝගිකව ලස්සනට බණ ටිකක් කිව්වා. එදා ඔබ වහන්සේ වැඩියට පස්සේ අපේ අම්මා දවල්ට බත් කෑවේ නැහැ.
හවසත් අපි කන්න අඬ ගැහුවා ආවේ නැහැ. කාමරේ දොර වහගෙන හිටියා. පහුවෙන්ද උදේ මං වැඩට යන්න ලෑස්ති වෙද්දී අම්මා ඇවිල්ලා කිව්වා මේ කැබිනට් එක මං පන්සලට පූජා කරනවා කියලා. ඒ පාර මං පුදුම සතුටටපත් වෙලා ඒ වෙලාවෙම වාහනයක් කුලියට ගෙනල්ලා මේ කැබිනට් එකත් පටවගෙන වීදුරු බඩු ටිකක් දාගෙන අම්මත් දාගෙන ගියා. තලවතුගොඩ පන්සලට පූජා කරා අපි හාමුදුරුවෝ හරි සතුටින් බාරගත්තා. ඉතින් හාමුදුරුවලා දෙමළ පත්තරේ හරි නිකන් දෙනවා නම් ගන්න જાතියක් නේ. ඕන කුණු ගොඩක් ගන්න. අරව ඕල්ඩ් ෆැෂන් අවුරුදු 25කට කලින් මෝස්තර. හැබැයි හාමුදුරුවෝ ගත්තා. හැබැයි අපේ අම්මා නිදහස් වුණා. මට ඒකට සතුටුයි කිව්වා. අදටත් ඒ අම්මා හරීම ලස්සනට පින්දහම් කරනවා. ඊ පෙරේදත් මාව හොයාගෙන ආවා. හාමුදුරුවෝ මේ වත්තල ඉන්නේ කියලා ආරංචි වුණා කියලා හොයාගෙන මං අහුවා දැන් පරණ බඩු එකතු කරන්නේ නැද්ද කියලා. නෑ දැන් අස් කරනවා කිව්වා ඔක්කොම. එනිසා අපි යම් දෙයකට ආස නම් පින්වත්නි දුක එතනමයි. බුදුහාමුදුරුවෝ අපිට කිව්වේ ආස දේවල් වැඩි වුණොත් අතහරිදි දුකත් වැඩි. ආස දේවල් අඩු වුණොත් අතහරිදි දුක අඩුයි. විසාකට කිව්වා විසාකොඹ ආස දේවල් 100 නම් දුක් 100යි. ආසේව 50ට අඩු කරගත්තොත් දුක් 50යි. ආසේව 10 නම් දුක් 10යි. ආසේව 2යි නම් දුක් 2යි. ආසේව 1යි නම් දුක් 1යි. විසාකම්බ කිසිම දෙයකට ඕනෑවට වැඩිය බැඳිලා නැත්තම් දුකක් නැත. එනිසා දුක් නැති ජීවිතයකට ලං වෙන්න ඔබේ ජීවිතේ ක්‍රෝධ කළ යුතු තැනදී ක්‍රෝධ නොකර ඉන්න. අක්ඛෝදේන ජිනේ කෝදං. ක්‍රෝධ කරන්නා ක්‍රෝධයෙන් ජය ගන්න. ඔබට අසත්පුරුෂකම් කරන මිනිස්සු සත්පුරුෂකමින් ජය ගන්න. අසාදුන් සාදුනාදිනේ. ඊළඟට ලෝභකම් කරන මිනිහා හැමතිස්සෙම දානෙන් දිනන්න ජිනේ කදරියන් දානෙන්. ඊළඟට ඔබට බොරු කියන ඔබ රවට්ටන්න උත්සාහ කරන මිනිහව ඇත්තෙන්ම දිනන්න සච්චේ නාලිකවාදිනා. මේ බුදු අදන ජීවිතයට එකතු කරගෙන ජීවිතේ දෙලොව සැපලම කරගන්න මේ අහපු බණත් උපනිශ්‍රයම වේ.